හායි, මම සම්පත් තෙන්නකෝන්, නවලෝක රෝහලේ චීෆ් ෆයිනෑන්ෂල් ඔෆිසර්. ඇත්ත වශයෙන්ම වර්තමාන රැකියා වෙළඳ පොළේ අධික තරගකාරීත්වයක් පවතිනවා. මොකද අප ආයතනය තුළ සේවකයන් 2000කට අධික ප්‍රමාණයක් රැකියාවේ නිරත වන අතර නිරන්තරයෙන් ජොබ් ඇඩ්වර්ටයිස්මන්ට් පබ්ලිෂ් කිරීම සිදු වෙනවා. ඒ ජොබ් ඇඩ්වර්ටයිස්මන්ට් පබ්ලිෂ් කිරීමේදී සිය දහස් ගණන් CV අප ආයතනයට ලැබෙනවා. ඒවා ඇගයීමේදී අපි අධ්‍යාපන සුදුසුකම් මෙන්ම විශේෂයෙන්ම වෘත්තීය සුදුසුකම් පිළිබඳ සුවිශේෂී සැලකිල්ලක් දක්වනවා. ඒ අතරිනුත් AAT චාර්ටර්ඩ් වැනි වෘත්තීය සුදුසුකම් වලට අපි ප්‍රමුඛතාවයක් ලබා දෙනවා. ඇයි? එම ආයතන ජාතික සහ ජාත්‍යන්තර වශයෙන් පිළිගත් ආයතන හින්දා. ඉතින් දරුවනේ, ඔබත් යම් වෘත්තීය සුදුසුකමක් තෝරා ගැනීමේදී ඒ සඳහා පිළිගැනීමක් තිබෙනවාද නැද්ද යන්න සොයා බැලීම අතිශයින්ම වැදගත් කරුණක්. මොකද අපි දකිනවා කිසිදු පිළිගැනීමක් නොමැති වෘත්තීය සුදුසුකම් වලට අදාළ සහතික සමග සම්මුඛ පරීක්ෂණවලට දරුවන් සහභාගි වෙන ආකාරය. මම සුබ පතනවා ඔබ සියලු දෙනාටම ඉතා ඉහළ පිළිගැනීමක් ඇති වෘත්තීය සුදුසුකමක් ලබාගෙන අඩු වයසින් වැඩි වැටුප් තලයක් ලැබෙන රැකියාවකට අවතීර්ණ වෙන්න අවස්ථාව ලැබෙන්න කියලා.